තෙරුවන් සරණයි. 2569 වැනි බුද්ධ ජයන්තිය නිමිති කරගනිමින් අලකොළමඩ ශ්‍රී නිකේතනාරාම විහාරස්ථ දායක සභාවේ තරුණ පිරිස එක්ව සංවිධානය කරනු ලබන බුද්ධ රශ්මි වෙසක් කලාපය වෙසක් පුන් පොහෝ දින සවස 6ට ආරම්භ වේ. සැදැහැසිත පෙරටු කරගනිමින් ඔබත් පැමිණෙන්න. එදිනට වෙසක් කූඩු 100කට ආසන්න වෙසක් පහන් කූඩු ආලෝකමත් කිරීම. ලක්වැසි ලෝවැසි සුවහසක් බොදුනුවන් සැමට ආශිර්වාදය කරමින් ආශිර්වාදාත්මක ගිතෙල් පහන් පූජාව. උඩගම ශාන්ත මහතාගේ මූලිකත්වයෙන් යුතුව ඉපැරණි සිරියා බෝධීන් වහන්සේ ශ්‍රී සම්බුද්ධ ශාසනයට පූජා කිරීම. රාත්‍රී සල්පිලක්ද පැවැත්වේ. සංවිධාන ශක්තිය විහාරස්ථ දායක සභාවේ තරුණ පිරිස සහ දිරිය මිතුරු කාන්තා සමිතිය. සුදු සුදු අතින් සැරසී බැති සිත් පෙරටු කර ගනිමින් ඔබත් පැමිණෙන්න.